Welcome to ePay channel. කතා වෙන දේවල් ගොඩක් තියෙනවා eBay ඇතුලේ drop shipping කරනකොට එතකොට මේක ප්‍රවර්ධනය කරන වීඩියෝ එකක්. මේකේ easync easync එකෙන් කරන්න පුළුවන් easync එකෙන් කරන්න පුළුවන් Amazon එකේ තියෙන products eBay එකේ drop ship කරන විදිය. ඉතින් කලින්ම කියන්න ඕන ටූල් එකක් software එකක්. ඉතින් ඒකට පිරිවැය දැරලා තමයි ගන්න තියෙන්නේ. ඒ වගේම කරන්නේ කොහොමද කියන එක ඔළුවේ තියාගන්න හැම වෙලේම. මොකද ඒ වගේ තියෙන මේ මීට සමාන softwares ගොඩාක් තියෙනවා. ඕන තරම් තියෙන හොයාගන්න පුළුවන්. මේ එක්කෙනෙක් approach කරපු එකක් කොහොමද කියන එක. ඉතින් ඒක ඇතුලේ කරන්න පුළුවන් දේවල් බොහොමයක් තියෙනවා. කරන්න විදි තියෙනවා. ඉතින් ෆ්‍රී ට්‍රයිල් එකක් අරන් උනක් බලන්න පුළුවන්. හැම වෙලෙම කියන්නේ අපිට අවදානම් පැත්තක් තියෙනවා කරද්දී නැතුව නෙමෙයි. හැබැයි අපි කරන්නේ drop shipping අවදානමක් එක්කනේ. ඉතින් ඒ සම්බන්ධව අපි හැමෝම දන්නවා. ඉතින් මේකත් එක කරන දැනට කරගෙන යන කට්ටියක් තියෙනවා. ඒ කියන්නේ මේ software එක නෙමෙයි වෙන softwares එක හරි නැත්නම් manual හරි එකම දේ කියන්න තියෙන්නේ manual කරන්න යන්න එපා. ඒක තමයි මම කලින් වීඩියෝ එකෙත් කිව්වේ manual කරන්න යන්න එපා. tool එක කරන්න මේ tool එක විතර නෙමෙයි ඕන තරම් tools එක කැමති එකක් ගන්න. මේක මම මේ ප්‍රවර්ධනය කරන්න තමයි කරන්නේ. ඉතින් මේ easync එකේ ගොඩක් දේවල් කරගන්න පුළුවන් තියෙනවා. මේක dashboard මම කියලා පෙන්නන්න. මේකේ list කරන්න පුළුවන්. මේකේ stores ඔයාලට link කරගන්න පුළුවන් ඕන තරම්. right එතකොට මේක automated වෙලා තමයි යන්නේ. කියන්නේ වාට එන orders ටික තියෙන information ටික customer messages ටික මේ ඔක්කොම එකතනින් බලා ගන්න පුළුවන්. ඒකට තමයි අර one stop shop එකක් වගේ මේකේ ඔක්කොම details ටික තියලා තියෙනවා. ඉතින් දැන් මෙතන මේගොල්ලෝ මේ dummy source ටික දාලා තියෙනවා. මේ ruby show කියන එක අරගෙන ඒක ඇතුලේ පෙන්නන්නම්. ඉතින් මේකේ dashboard එකේ තියෙන මේ orders පුත් ඇවිල්ලා නැතාම මේක demo version එකක් නිසා. ඉතින් orders ටික ආවට පස්සේ මෙතන ඔක්කොම orders ටික පෙන්නනවා. item find එකට ගියොත් item find එකේදී මෙන්න මේ ටික බලා ගන්න පුළුවන් ගොඩක් දේවල්. කොහොමද කියලා amazon.com site එකෙත් බලා ගන්න පුළුවන් අනිත් sites වල බලා ගන්න පුළුවන්. ඉතින් අපි .com site එකෙන් මේව කරනවා නම් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් right මොනවද items තියෙන්නේ මොනවද කියලා. profit margin තියෙනවා කොහොමද කියලා profit margin minus මේ minus යන විදිහත් ඒගොල්ලෝ පෙන්නලා තියෙනවා. selling price එකත් පෙන්නලා තියෙනවා. ඉතින් price එක හදා ගන්න විදිහත් මෙතන add store option එකට ගියාට පස්සේ ඒගොල්ලෝ පෙන්නනවා simplify කරලම කොච්චර දුරකට හදා ගන්න පුළුවන්ද කියලා. ඉතින් මෙතන අර back to earth down to earth මගේ තව වීඩියෝස් වලත් මේක ගැන කතා කරලා තියෙනවා. ඒක හරියට විදිහට වෙන්න ඕන. මොකද අර උලුප්පල පෙන්වන්නේ නැහැ රයිට් මෙච්චර ප්‍රොෆිට් එකක් කියලා. ඒක හරියාකාර පෙන්වනවා කොහොමද මේ වෙන්නේ කියලා. ඉතින් eBay තියෙන ෆීස් එකයි ඔක්කොමත් එක මේක බලාගෙන මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඔයාට. ඔයාට මේව කරන්න දැන් ඔයාට අවශ්‍ය ප්‍රොඩක්ට් එක බලලා ඔයාට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙතනට ගිහිල්ලා එක්සැම්පල් එකට මෙතන ads to දැම්මොත් මේ ප්‍රොඩක්ට් එක මෙතනින් එනවා රයිට් මේක ඇඩ් වුණා කියලා. ඇඩ් වුණාට පස්සේ අපිට පුළුවන් වෙනවා රයිට් මොකද්ද මේකේ ප්‍රයිස් රේන්ජ් එක මොකද්ද ඉතින් ඔයාට ගිහිල්ලා ඒක ක්ලික් කරලා උනත් Amazon එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඕන නම් ground search එකක් කරන්න පුළුවන් eBay එක ඇතුලේ රයිට් කොහොමද මේක විකිනෙන්නේ කියලා. මම සාමාන්‍යයෙන් කලින් කරද්දි එහෙම කරන්න කියන්නේ නැහැ. මොකද ඒක කම්පිටිෂන් එක තමන්ම ඇති කරගන්න. හැබැයි ඉතින් මේකෙන් කරද්දි අපි දන්නවා මේක කොච්චර widely open ද කියලා. අපි ලංකාව ඇතුලේ Amazon to eBay dropshipping කරන කට්ටිය බොහොම සුළු පිරිසයි ඉන්නේ. මොකද රිස්ක් එක වැඩි නිසා. හැබැයි පිටරට ඉන්නවා මේක ලොකුවට කරන. ආයි මම කියන්නේ මැනුවල් කරන්න යන්න එපා. මැනුවල් කරද්දි තමයි ඉෂුව එක වෙන්නේ. ඉතින් ඒකෙදි හැබැයි ආයි කියන්නේ අර අවදානමත් එක තමයි අපිට කරන්න තියෙන්නේ. මොකද ඔප්ෂනල් දෙයක් විදියට නෙමෙයි මේක දකින්න වෙන්නේ. මේක මැන්ඩටරි දෙයක් විදියට තමයි ඉස්සරහට දකින්න වෙන්නේ. යන විදියත් එක්ක ටිල් තව දේවල් අපිට අලියකින් මේ පැත්තෙන් ලැබෙනකම්. මම මේ දේවල් ටිකක් පොඩ්ඩක් කිව්වේ මේක ප්‍රවර්ධනය කරනකම අපේ කොහොමද ඔළුව වලට මේ ටික දාගන්න ඕනේ කියලා. ඉතින් මේක already තියෙනකොට ඔයාලට store එකක් add කරගන්න පුළුවන් setup කරන්න පුළුවන් easync වලට ඔයාගේ orders ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේ කියනවා වගේ ඔයාට මේකේ මේ find එකේදී ඔයාට ඕන තරම් items හොයාගන්න පුළුවන් මොකද්ද කියන එක. ඉතින් ඒකෙදිත් මේගොල්ලෝ demo version එක නිසා මේකේ තියෙන්නේ same products ටික තියෙන්නේ amazon.com එකෙන් අපි Amazon කැනඩා ගියොත් ඒකේ වෙනස් වෙනවා මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් ඒ වලින් බලා ගන්න පුළුවන් මොනවද කියලා. අනිත් කාරණේ තමයි දැන් මේකේ මෙච්චර products තියෙනවා නම් මේවට තියෙන demand එක ගැන හිතලා
බලන්න තව වාට තියෙන ඔප්ෂන්ස් වලින් කොහොමද ගන්න පුළුවන් කියලා අයිඩියා එක. ඒ කියන්නේ මේක ඇතුලේ තව රිසර්ච් එකක් තමයි මම දැනොත්ම කරන්නේ. අන්න ඒ ටික බලන්න. ඉතින් අපි හැම වෙලේම බලන්න මොන දේ ආවත් අපේ පැත්තට ඒක කොච්චර දුරකට ඒක වැදගත් වෙනවද කියන එක. ඉතින් ඒක Taman තීරණය කරන්න කොච්චර දුරකට Tamanට ඒක ප්‍රයෝජනයක් ගන්න පුළුවන්ද කියලා. දැන් මම මේක ප්‍රවර්ධනය කළා මේක මම කියවල ඉවරලා මෙතනින් ඉවර වෙන එක නෙමෙයි. ඔයා ඒක ඇතුලේ කොච්චර දේවල් ඔයාට දැන් මේක ගන්න කියන එකත් නෙමෙයි මෙන්ෂන් කරන්න ඔයාට ඔකේ මොකද්ද කරන්න පුළුවන්. කොහොමද මේව කරන්න පුළුවන් අන්න ඒක. ඉතින් තමන් බලන්න ඕන මොකද්ද කියලා. ඉතින් percentage එකක් තියෙනකොටත් ඒකේ අර කලින් කියනා වගේ 30 to 40% markup එකක් තියලා තමයි කරන්න ඕන. නැත්තම් සාමාන්‍යයෙන් Amazon එකට use කරන Amazon එකේ තියෙන product එකක් ඒකට යද්දි අපි profit margin එක කොච්චරද කියන එක අපි හැම වෙලෙම දැනගන්න ඕන. ඉතින් අර බය වෙන්න දෙයක් නැති කාරණේ තියෙන්නේ හරියට product එක ඒගොල්ලෝ යවන නිසා. ඉතින් නැත්තම් වෙන්නේ මොනවද ඕගොල්ලන්ට වෙන්නේ අර අපි ඇතුළෙම හදාගන්නවා මේ කම්පිටිෂන් එක මෙහෙම මෙහෙම කියලා. ඉතින් හරියට දැන් මටත් කියන්නේ කියලා ලංකා ප්‍රජාව අපි මේකට කන්වර්ට් වෙලා යනවනම් කොච්චර දුරකට සාර්ථක වෙනවද කොච්චර දුරක් කරන් යනවද කියන එක තීරණය වෙන්නේ කොමියුනිටි එකක් විදිහට හරියට කරගුත් විතරයි. right? ඒකට මූලික වෙන්නේ ප්‍රයිස් මාජින් එක ප්‍රයිස් රේන්ජ් එක. ඉතින් කරින් කරපු ඒවා නම් කරන ගොඩක් අපහසුයි මොකද්ද කියලා. ඉතින් මේකේ ප්‍රීවියු එකට ගියාම පෙන්නනවා මොනවද තිබ්බේ කියලා. මේක තමයි මැසේජ් ඔප්ෂන් එක. මැසේජ් එකෙන් පෙන්නනවා මේකෙදි දැන් eBay එකට ලොග් වෙන්න නැතුවම අපිට මෙතන තියෙන ඉන්ෆර්මේෂන් ටික මෙතන එක තැනකට අරගෙන දෙනවා. මොනවද වෙන්නේ මොනවද කරන්නේ කියලා. ඉතින් ටූල් එකක් විදියට ගොඩක් හොඳයි. ඉතින් මේ මම එකයි මුලින් පටන් ගද්දිම කිව්වේ ටූල් යූස් කරන කට්ටිය දන්නවා මේ විදිහේ ටූල්ස් one stop shop එකක් නේ එක තැනකින් ඔක්කොම හම්බ වෙනවා. ඒ ටික බලා ගන්නකොට ඉතින් මේකේ orders available ඔක්කොම තිබ්බනම් මෙතන profit margin ටික කොච්චරක් තියෙනවද ඔක්කොම ටික බලා ගන්න පුළුවන්. මේක demo version එකක් නිසා ඒකේ ඔක්කොම ටික තියෙන්නේ නැහැ. ඉතින් අර message වලින් කියන එකක් තියෙන්නේ important message ටික මොනවද කියලා තියෙනවා. sold message ටික පෙන්වනවා මොනවද කියලා. ඉතින් ඒවා ඔක්කොම හැම දෙකක්ම එක තැනකින් ලබා ගන්න පුළුවන් වෙන tool එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් අන්තිම විදිහට කියන දින එකයි Taman තීරණය කරන්න ඕන කොච්චර දුරකට මේක Tamanට විදිහට ගන්න පුළුවන්ද කියලා. මේ කිව්ව පළියට හැම එකක්ම කරන්න නැතුව මේක රිසර්ච් කරලා හරියට ගන්න. ඉතින් මේගොල්ලොත් අප්‍රෝච් කරේ ඒගොල්ලන්ගේ එක ප්‍රවර්ධනය කරගන්න. ඉතින් Taman දැනගන්න මොකද්ද කියලා. ඉතින් මේකේ ඇතුළේ තියෙන ගොඩක් දේවල් අපිට උදව් ගන්න පුළුවන්. මොකද මාත් එක්ක වැඩ කරන නිසා මෙතන තවත් ලංකාවේ කට්ටියත් එක්ක වැඩ කරනවද දන්නේ නැහැ මන්නම්. ඉතින් මාත් එක්ක වැඩ නිසා තියෙන ප්‍රොපෝසල් එකත් එක්ක වැඩ කරොත් මේ දුන්න එකත් එක්ක ගොඩක් හොඳයි. ලංකාවේ ගොඩක් කට්ටිය සපෝට් එකක් ගන්න පුළුවන්. ඊට අමතරව හැම වෙලේම ප්‍රවර්ධනය කරනවා වගේ මගේ ලින්ක් එක තියෙනවා. ඒකෙන් ගිහලා ගන්නවා නම් ඒකේ කෝඩ් එකකුත් තියෙනවා 50%ක ඩිස්කවුන්ට් එකකුත් තියෙනවා. ඉතින් කැමති නම් භාවිත සමාවෙන්න ඉස්සලා ක්ලිප් එක කරන වෙරුණා මේ අසනීප තත්ත්වය නිසා එක දිගට කතා කරනට අපහසුයි. රයිට් කලින් කිව්වේ ඕගොල්ලන්ට කැමති නම් තියෙන ලින්ක් එක තියෙනවා මෙන්ෂන් කරලා ඒකට ගිහිල්ලා නිව්විය එකට තියෙනවා 50% ඩිස්කවුන්ට් එක. ඒක උන්න යූස් කරන්න පුළුවන්. ඒකට අකමැති නම් ඩිරෙක්ට් ගිහිල්ලා පර්චේස් කරන්න පුළුවන් මගේ මේ ලින්ක් එකට යන්නෙත් නැතුව. ඉතින් මේකෙන් කරන්න පුළුවන් දේවල් ටිකක් ඔබටම හොයාගන්න හැකි වෙයි කොහොමද කරන්න පුළුවන් කියලා. ඉතින් හරියාකාරව නිසි ලෙස පාවිච්චි කරන්න. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. මේ වගේ ටූල්ස් ගොඩාක් ඒවා ඉදිරියට එයි. මොකද ලංකාව ටාගට් වෙන නිසා දැන් තියෙන සිටුේෂන් එකත් එක්ක ඉතින් හරි දේ හරි විදිහට මේව කරන්න. මේගොල්ලන් එක මට ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා මේකත් එක කරගන්න හැකි වෙන. ඉතින් ඒකත් එක්ක ඉදිරියට මම හොයාගන්න දේවල් එක්කත් මම ෂෙයා කරගන්නම්. ඉතින් ඒකත් එක්ක අපිට පහසුවෙන් නෙමෙයි පහසු කියන අමාරුයි අපිට අවධානම අඩු කරගෙන මේක ඉදිරියට කරගෙන යන්න අපි හැමෝම උත්සාහ කරමු. Right, and thank you for watching. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඊපල් hub එක subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එකේ තියෙන anthenim channel එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුම වල ඉදිරියට යන්න අපිට ජය. All the very best. Bring more to Sri Lanka. Happy selling.